ආයිබෝවන්. අද මම හැදුවේ රුලන් අලුවා. අපි බලමු මේ රුලන් අලුවා එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම භාජනයක් ලිපේ තියලා ඒකට මේ පොල් කෝප්ප දෙකක් එකතු කරනවා. මේ පොල් ටිකක් වෙලා බැද ගන්න ඕනේ. ඊළඟට මම මේ පොල් ටික අයින් කරගෙන මේ රුලන් කෝප්ප දෙකකුත් එම භාජනයේටම දාලා බැද ගන්නවා. රුලන් වල තියෙන සුදු පාට ගතිය යන්න නොදී ඒක බැද ගන්න ඕනේ. දැන් මේ විදිහට බැදගත්ත රුලන් ටිකත් අයින් කරලා මේ එකතු කරේ සීනි කෝප්පයක්. මේ සීනි ටිකට මම එකතු කරන්නේ කිරිපිටි මේස හැඳි දෙකක් දිය කරලා. මේ කිරිපිටි වලින් මේ රුලන් අලුවා එකේ කිරි රසය වැඩි වෙනවා. මේක නූල් ඇදෙන පදම වෙනකම්ම උණු කර ගන්න ඕනේ. ඔන්න දැන් හරි. දැන් මම මේකට මේ පොල් ටික එකතු කරනවා. දැන් මේ විදිහට කලවම් කරගෙන මම මෙතෙන්දී එකතු කරන්නේ රටින්දී එන සාල් කුඩු ටිකකුයි. ඔයාලට රට කජු එහෙම තියනවා නම් මේ වෙලාවේදී එකතු කරගන්න පුළුවන්. ඊළඟට මම මේකට බැදගත්ත රුලන් ටික එකතු කරනවා. රුලන් එකතු කරන වෙලාවේදී මම ලිප ඕෆ් කර ගන්නවා. දැන් මේ ටික ඉක්මනින් කලවම් කර ගන්න ඕනේ. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. දැන් මම මේ කලවම් කරගත්ත රුලන් ටික බටර් ගාගත්ත තැටියක අතුර ගන්නවා. මේක මේ විදිහට ඉක්මනින් අතුර ගන්න ඕනේ. ඒ මොකද මේක හයි වෙන්න බලනවා. ඊළඟට අවශ්‍ය ප්‍රමාණයේ කෑලි වලට කපා ගන්නවා. ඔයාලත් මේ විදිහට රුලන් අලුවා හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.